ආයුවදේවා නිදුක් වේවා නිරෝගී වේවා සහ ඔබ සුවපත් වේවා. පත්තරමින්තුවෙන් ප්‍රාර්ථනා කරනවා. අද ජනවාරි මාසේ 20 වෙනිදා. කොහොම වුණත් මට හිතෙන්නේ ඉන්දියාවෙන් හරි චීනෙන් හරි එහෙම නැත්නම් රටවල් දෙකේම එන්නත විදගත්තට කමක් නැහැ කියලා. ඒ කියලා කිව්වේ කොවිඩ් සම්බන්ධ එන්නත නෙවෙයි. කොවිඩ් වලට එරෙහිව සටන් කරන එන්නත ගැන නෙවෙයි. ඇමරිකාව හඳට ගියා. චීනේ හඳේ අඳුරු පැත්තට ගියා. ඇමරිකාව හඳෙන් පස් ගෙනාවා. චීනේ පස් චීනේ වගාව හඳට යවුවා. ඒ තමයි චීනේ හැටි. ලෝකෙම ආර්ථිකය වැටෙද්දී චීන ආර්ථිකය වර්ධනය වෙලා කියලා කියනවා. ජනවාරි මාසෙ වෙද්දී 2020 අවුරුද්දේ මුල් කාර්තු වෙද්දී චීන ආර්ථික වර්ධන වේගය 2.3යි. 2021 අවසාන කාර්තු වෙද්දී 6.5ක් දක්වා චීන ආර්ථිකය වර්ධනය වෙනවා. මුළු ලෝකෙම ආර්ථිකය කඩා වැටෙද්දී චීන ආර්ථිකය වර්ධනය වෙනවා. ඒ චීනේ. ඊළඟට ඉන්දියාව අලුත් ඇමරිකානු ජනාධිපතිවරයා අද දිවුරුම් දෙන්න නියමිතයි. අලුත් ජනාධිපතිවරයාගේ කාර්ය මණ්ඩලයේ 20 දෙනෙක් ඉන්දියානුවන් ඉන්නවා කියලා ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා. එහෙම බැලුවම කොවිඩ් එන්නත නෙවෙයි. ඔය ඉන්දියාවේ සහ චීනේ තියෙන එන්නත අපි විදගත්තට කිසිම වරදක් නැහැ. එහෙම නේද හිතෙන්නේ. ජාතික පුවත්පත් වාර්තා කරන පුවත්වලට යන්න කලින් අද කොවිඩ් තත්ත්වය පිළිබඳව ජාත්‍යන්තරයේ කොහොමද කියලා වාර්තා කරන්න පුළුවන්. ඒ අතරේ 1819 අවුරුද්දේ අද වගේ දවසක තමයි ජනවාරි මාසයේ 20 වෙනිදාවක තමයි මුලින්ම ලංකාවේ විශේෂයෙන්ම මේ වසංගත පිළිබඳව කතා කරද්දී 1819 අවුරුදු අද වගේ දවසක ලංකාවේ මුල්වරට කොලරාව පැතිර ගියා කියලා වාර්තා කරනවා. කොලරාව ගැන හැබැයි කොලරා කාලේ ආලය ගැන කියවලා තියෙන ඔබ දන්නවා කොලරා කාලයට වඩා මේ කාලෙ වෙද්දී අපේ ආදරය වෙනස් වෙලා තියෙනවා, සමාජය වෙනස් වෙලා තියෙනවා, අපේ සමාජ සම්බන්ධතාව වෙනස් වෙලා තියෙනවා. හේතුව ලෝකේ අද උදේ පාන්දර වෙද්දී කොවිඩ් ආසාදිතයන් වාර්තා වෙනවා 9,45,49,401ක්. කෝටි 9ක් ලෝක ජනතාව. ඊළඟට මරණ සංඛ්‍යාව වාර්තා වෙනවා 20,63,107ක්. 20,63,107ක්. දැන් කොවිඩ් කියලා කියන්නේ මාරාන්තික රෝගයක්ද? නෑ. කොවිඩ් කියන්නේ මාරාන්තික රෝගයක් නෙවෙයි. ඒක වෙන සංකූලතා තියෙන උදවියට, නිදන්ගත රෝග තියෙන උදවියට සහ නොසලකා අරන උදවියට අවදානම් සහගත සහ මාරාන්තික වෙන්න පුළුවන්. මොකද ලොව පුරා සුව වෙච්ච කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 69,19,000ක් විතර වෙනවා කියලා ලෝක සෞඛ්‍ය සංවිධානය කියනවා. සමාවෙන්න 6,91,93,060යි. 6,91,93,060ක් සුව වෙලා ගිහිල්ලා තියෙනවා. එහෙම ගත්තම කොවිඩ් වලට අනවශ්‍ය විදිහට බිය වෙන්න අවශ්‍ය නැහැ. හැබැයි පරිස්සම් වීම ඉතාමත් වැදගත්. අපි ජාතික පුවත්පත් වාර්තා කරන ප්‍රධාන සිරස්වල වලට පිවිසෙන්නට සූදානම්. බිම්බරක් සෙනග ගැවසුණු චන්ද්‍රසූරයා ඉපදුණු ස්වර්ණ භූමියට මොකද වෙන්න ගියේ? අද MCC කිවිසුම මෙරට නීතියට පටහැනී කියන සිරස්වලේ වාර්තා කරනවා දිවයින පුවත්පත. AJA අබේනායකගේ වාර්තාවක් උපුටා දක්වමින් ව්‍යවස්ථාවේ ඇතැම් වගන්ති උල්ලංඝනය කෙරලා ශ්‍රී ලංකාව තුළ ක්‍රියාත්මක කිරීමට හැකියාවක් නැහැ කියලා නීතිපති දප්පුලද ලීවේරා මහතා ජනාධිපති ලේකම් ආචාර්ය පී.බී. ජයසුන්දර මහත්මයාට දන්වා තිබෙන බව අද දිවයින පුවත්පත වාර්තා කරනවා. යහපාලන රාජ්‍ය සමයේදී ඇමරිකානු මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ආයතනය සහ ශ්‍රී ලංකා රජය අතර අත්සන් කිරීමට සැලසුම් කර තිබූ මිලේනියම් චැලෙන්ජ් කිවිසුමේ ඇතැම් වගන්ති ශ්‍රී ලංකා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට පටහැනි බවට නීතිපති දප්පුලද ලීවේරා මහතා ජනාධිපති ලේකම්වරයාට ඊයේ දුන් පුවත දිවයින මුල්පිටුවේ මුල් පුවත හැටියට වාර්තා කරද්දී අද දිනමින පුවත්පතත් කුමුදු හෙට්ටිආරච්චි ඒ වාර්තාවම ගෙනෙනවා. දිනමින මුල්පිටුවේ ප්‍රධාන පුවත් සිරස්වලේ MCC කිවිසුම ව්‍යවස්ථාවට පටහැනි. එහෙමනම් ක්‍රියාත්මක කිරීමේ හැකියාවක් නැහැ. ඊට පස්සේ අපි යනවා අරුණ පුවත්පතට. අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්වලේ වන්නේ ජනාධිපතිතුමාගේ වාර්තාව අනුව දූෂණ වැඩ කරපු යහපාලන දූෂණ විරෝධී කමිටුවේ රනිල්, මංගල, චම්පික, අනුර ඇතුළු 22 දෙනෙකුට දඬුවම් දෙන්නේයි. 22 දෙනෙකුට දඬුවම් දෙන්නේයි. ඒ 22 දෙනා අතරේ ෆොනී, ජයම්පති, සුමන්තිරම සහ ශානිත් ඉන්නවා කියලා උදේජීවී ඒකනායක වාර්තා කරන අරුණ පුවත්පතට නිර්දේශ ලබා දීමට ජනාධිපති කොමිසමක් පත් කරන්න යෝජනා කියලායි අරුණ පුවත්පත සඳහන් කරන්නේ. බැඩි විස්තර සඳහන් කරන අරුණ පුවත්පත 2015 ජනවාරි මාසයේ 8 වෙනිදා ඉඳලා 2019 නොවැම්බර් මාසයේ 16 වෙනිදා දක්වා කාල සීමාවදී සිදු දේශපාලන පරිගැනීම් පිළිබඳ පරීක්ෂණ පැවැත්වීමට කොමිසමක් පත් කළා. ඒ කොමිෂන් සභාවේ නිර්දේශ සහ තීරණ ඇතුළත්
ඇමති මණ්ඩල සංදේශයක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා පහුගිය 18 වෙනිදා විච්ච කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළා. එම නිර්දේශ වලට අනුව දූෂණ විරෝධී කමිටුවේ සමාජිකයන්ට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ දියුරුම් කඩකිරීම සහ ප්‍රතිපාදන උල්ලංඝනය කිරීමේ වරද පිළිබඳව කරුණු විමර්ශනය කර දඬුවම් පැමිණීම සඳහා බලයලත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා අධිකරණයක් නොමැති බැවින් මේ තීරණය ක්‍රියාත්මක කිරීම සඳහා ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාවක් පත් කළ යුතුයි කියලා නිර්දේශ කරනවා. වග උත්තරකරුවන් 22 දෙනාට එරෙහිව නෛතික ක්‍රියාමාර්ග ගැනීම සඳහා කොමිෂන් සභාව වෙත ඉදිරියට ගෙන ඇති සාක්ෂි සහ ලේඛන අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට සහ නීතිපතිවරයා වෙත යොමු කිරීමටත් නියමිතයි. එතකොට ඉදිරියේදී මේ පිළිබඳව විමර්ශනය කරලා පාර්ලිමේන්තුවේ නිර්දේශ ලබාගෙන නීතිය ක්‍රියාත්මක කරනවායි කියලා සඳහන් කරන මේ පැමිණිලේ සාක්ෂිකරුවන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතාය කියලා අද අරුණ පුවත්පත මුල් පිටුවේ වාර්තා කරනවා. එහෙම වෙද්දී පාස්කු ඉරිදා මරාගෙන මැරුණු කෝටිපතියාගේ කම්හලේ තඹ කම්හලේ 10 දෙනාම නිදහස් කියලා අද ලංකාදීප පුවත්පත වාර්තා කර සිටිනවා. නිමන්ති රණසිංහයි වාර්තාව ගෙනෙන්නේ පාස්කු ඉරිදා ප්‍රහාරයේදී මරාගෙන මැරුණු කෝටිපති ව්‍යාපාරික මොහමඩ් ඉබ්‍රාහිම් ඉන්සාෆ් නැමැත්තට අයත් බවට සහතික වෙච්ච එහෙම නැත්නම් ප්‍රකාශ වෙච්ච වැල්ලම්පිටියේ තඹ කර්මාන්ත ශාලාවේ සිද්ධියේ සැකකරුවන් 10 දෙනා නීතිපති උපදෙස් ප්‍රකාරව නිදහස් කිරීමට කොළඹ අතිරේක මහේස්ත්‍රාත් රජීන්ද්‍ර ජයසූරිය මහත්මිය ඊයේ නියෝග කරලා තිබෙනවා. දැන් මේක ආందోලනාත්මක සිද්ධියක්. මේ සිද්ධියේ මොකද සිද්ධ වෙලා තියෙන්නේ කියලා අද ලංකාදීප පුවත්පත තමයි මේ කතාව මුලට ගෙන එන්නේ. එමෙතන ලීඩ් කරන්නේ ලංකාදීප පුවත්පත විතරයි. ලංකාදීප පුවත්පත මේ පොත ලීඩ් කරනවා. පත්‍ර භාෂාවෙන් කිව්වොත් පාස්කු ඉරිදා ප්‍රහාරයේදී කොළඹ සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ මරාගෙන මැරුණු බෝම්බකරු මොහමඩ් ඉන්සාෆ් අහමඩ් නැමැත්තාට අයත් අවිස්සාවෙල්ල පාර වැල්ලම්පිටිය ප්‍රදේශයේ පිහිටි කොලෝසස් කියන තඹකම්හලේ සේවකයන් 100 දෙනෙකුගෙන් පමණ ප්‍රශ්න කරලා ඔවුන්ගෙන් කරන ලද ප්‍රශ්න කිරීම වලින් පසු සැකකරුවන් 10 දෙනෙකු අත්අඩංගුවට ගත් බවත් මේ සිද්ධිය සම්බන්ධයෙන් මුලින්ම විමර්ශනය කරපු වැල්ලම්පිටිය පොලිසිය අධිකරණයට කරුණු ඉදිරිපත් කළ තිබුණා. කොහොම වුණත් දැන් නීතිපතිවරයාගේ උපදෙස් මත තවදුරටත් නීති කෘත්‍ය එහෙම නැත්නම් මේ පුද්ගලයන් නිදහස් කිරීමට අපමත නිදහස් කිරීමට ඊයේ අධිකරණයේ තීන්දුව කරනවා. මහේස්ත්‍රාත් උසාවියේ තීන්දුව කරන බව ලංකාදීප පුවත්පත මුල් පුවත හැටියට වාර්තා කරනවා. 1903 අවුරුද්ද අද වගේ දවසක ජනවාරි මාසයේ 20 වෙනිදාවක තමයි ලංකාවට ඉස්සෙල්ලම හාහාපුරා කියලා මෝටර් බයිසිකලයක් ගෙනල්ලා තියෙන්නේ. මෝටර් බයිසිකලෙන් යන්නේ එන්නේ මෝටර් බයිසිකල් ගැන ආරක්ෂාව ගැන ප්‍රවේශම් වෙන්න කියලා පොලිස් මූලස්ථානයේ නිවේදනයක් නිකුත් කරනවා. මොකද යතුරුපැදි සොරකම් වැඩි වෙලාලු. ඉන්දික හේවා විතරණයි අද පුවත්පතට ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන්නේ පැය 24ක් ඇතුළත යතුරුපැදි 6ක් සොරකම් කළ බවට පැමිණිලි ලැබිලා තියෙනවා. සංවිධානාත්මක කල්ලි සහ මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහිවන් සිටින බවට තොරතුරු ලැබෙයි. යතුරුපැදි නවතා තැබීමේදී ආරක්ෂිත ස්ථානවල ආරක්ෂිත ක්‍රමවේද භාවිත කරන්න කියලා පොලිස් මූලස්ථානය උපදෙස් ලබා දෙනවා. ඒ නිසා මෝටර් බයිසිකල් වලින් දැන් මේ දවස්වල බස් වල පොදු ප්‍රවාහන සේවාවල ගමන් බිමන් අඩු කරලා තියෙන නිසා මෝටර් බයිසිකලේ වෙන්න පුළුවන් ඔබ ගමන් බිමන් යන්නේ නතර කරන තැන ගැන විශේෂ අවධානයක් යොමු කරන්න පොලිස් මූලස්ථානය කියනවා. ඊට පස්සේ අපි යනවා කොවිඩ් පිළිබඳ පුවත් වාර්තා කරන්න පුළුවන් මව්බිම් පුවත්පත තමයි මේ පුවත් මුලට ගෙන එන්නේ. ඊයේ අපි වාර්තා කරා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් කොවිඩ් පොකුරක් වාර්තා වෙන බව. ස්වදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යාංශයනුත් කොරෝනා පොකුරක් කියලා වාර්තා කරනවා. 8 දෙනෙකුට පොසිටිව්. චමල්ටත් ළඟ ඇසුරක් රේදුරන් 20ක් අවදානමේ දින නියමයක් නැතුව වසා දමයි කියලා මව්බිම ප්‍රධාන සිරස්තලේ වාර්තා කර සිටිනවා. යනුව කොවිඩ් ආසාදිත 8 දෙනෙකුගෙන් පොකුරක් හමුවීමත් සමග නිලමැදුරේ පවත්වාගෙන රාජ්‍ය ආරක්ෂක ස්වදේශ කටයුතු සහ ආපදා කළමනාකරණ රාජ්‍ය අමාත්‍යාංශය දින නියමයක් නැතුව ඊයේ වසා දමා තිබෙනවා. විමර්ශනාංශයේ අතිරේක ලේකම්වරයාගේ පෞද්ගලික සහකාරවරියට කොවිඩ් ආසාදනය වී තිබෙනවා. ඒ අනුව එම අතිරේක ලේකම්වරයාගේ ළඟම ආශ්‍රිතයෙකු වී තිබියදී ඒ ලේකම්වරයා අතිරේක ලේකම්වරයා ළඟම ආශ්‍රිතයෙකු වී තිබියදී පෙරේදා අමාත්‍යංශයේ බහර රාජ්‍ය ඇමති චමල් රාජපක්ෂ මහතා සහ එම අමාත්‍යංශයේ ලේකම් ජෙනරාල් කමල් ගුරුරත්න හමුවීමට ගොස් ඇතැයිද වාර්තා වෙන බව අද මව්බිම් පුවත්පත සඳහන් කරනවා. මව්බිම් පුවත්පත තවදුරටත් සඳහන් කරන කාරණා ඒ තමයි අලුත්ම ලෙඩේ කොවිඩ් ටං කියලා වාර්තා කරන්නේ කුමුදු ජයවර්ධන. අපි ඊයේ වාර්තා කර සිටිය මේ දිවේ තමයි මේ රෝග ලක්ෂණ පෙන්눔 කරන්නේ. දිවේ නිකම් මැලියම් ස්වභාවයක් සහ අධික රතු පැහැයක් පෙන්눔 කරන බව ඊයේත් අපි වාර්තා කර සිටියා. මේ අලුත්ම ලෙඩේ කොවිඩ් ටං කියලා සඳහන් කරනවා. රත්නපුර රෝහලේ තවත් වෛද්‍යවරුන් දෙදෙනෙකුට කොවිඩ් වාර්තා කරන්නේ මව්බිම් පුවත්පත. කොග්ගලත් කොරෝනා පොකුරක් දින 9ට ආසාදිතයන් 93ක් 2000ක් නිරෝධායනට කියලා වාර්තා කර සිටින්නේ මව්බිම පුවත්පත.
මව්බිම් පුවත්පතේ ඇතුල් පිටුවකට ගියොත් කොවිඩ් පිළිබඳ රට පුරා වාර්තා වෙන පුවත් එක තැනක ගොනු කරනවා මව්බිම් පුවත්පත. එහනුව රත්නපුර රෝහලේ තවත් වෛද්‍යවරුන් දෙදෙනෙකුට කොවිඩ්, මේ දක්වා වෛද්‍යවරුන් 5ක් කාර්ය මණ්ඩල 30ක් ඇතුළු රෝගීන් 40ක් ආසාදිත වෙලා රෝහල වසා දමා නැහැ කියලා රෝහල් අධ්‍යක්ෂවරයා ප්‍රකාශ කරනවා. ගම්පහ දෙකට එද්දි තවමත් අංක 1 කොළඹ ඒත් මව්බිම් වාර්තා කරන්නේ චීන නාවික කාර්මිකයා මෙත් සිරිසෙවනට, අනුරාධපුරයෙන් වාර්තා කරන්නේ නාවුල ගාමන් සේවකයන් 10ක් පොසිටිව්, මත්තල ගුවන්තොට සේවකයාට කොරෝනා, අම්බලන්තොටින් 29 දෙනෙක් ආසාදිත කොටට, නැගෙනහිර සරසවියේ සිසුන් 2 දෙනාට කොවිඩ්, ආරච්චි කට්ටුවේ 3 හැවිරිදි දැරියක් විශේෂ කොරෝනා ඒකකයට, කොවිඩ් ආසාදිත රත්නපුර 2 දෙනෙක් හෝමාගම රෝහලේදී මිය ගිහිල්ලා, බදුල්ලේ රෝගීන් ගණන ඉහළට 1129ක් නිරෝධායනේ, දකුණේ අලුතින් ආසාදිතයන් 60ක්, අඟුරුකොළ පැලැස්ස බන්ධනාගාරයනුත් 14ක්, මීගමුවේ 510ක් දක්වා ඉහළ ගිහිල්ලා තියෙනවා. මීගමුව පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ක්ෂණික ප්‍රතිදීහ පරීක්ෂණ කරලා තියෙනවා මත්ලෝලින් අතරින් තමයි මේ වාර්තා වෙන්නේ. කඹුරුපිටිය පොලිසියේ OICට කොවිඩ්, කොග්ගල කොරෝනා පොකුර දින 9ට ආසාදිතයන් 93ක් කියලා මුල් පිටුවේ වාර්තා කරපු පොත ඇතුල් පිටුවකත් මව්බිම් පුවත්පත වාර්තා කරනවා. කරාපිට රෝහලේ තවත් රෝගීන් 90 දෙනෙක් ආසාදිත වෙති කියලා මව්බිම් පුවත්පත කියද්දී උඩුවාවල කනිෂ්ඨයේ මව්පියන් අනිසි බියක් කියලා මහනුවර KL සුරවීර වාර්තා කර සිටිනවා. දැන් ඉස්කෝලවල මෙහෙම ගැටලුවක් තියෙනවා. ඉස්කෝල කිහිපයක ගාල්ලේ පිලාන විද්‍යාර්ථෝදය විද්‍යාලයෙන් එහෙම පුවතක් වාර්තා වුණා. ඊයේ ළමයි 7 දෙනාලු ඉස්කෝලට අවිල්ලා තියෙන. ගුරුවරුන් 90ක් අවිල්ලා තියෙනවලු. දැන් සමහර දෙමව්පියෝ ඇවිල්ලා අනවශ්‍ය විදියට ගුරු මණ්ඩලයට පීඩාවට පත් කරනවා. හරි ළමයින්ට හැදුනොත් බලාගමු. මේ ගුරුවරු මේ මොහොතේදී කරන ලොකු සේවයක්. ඒ කියන්නේ අපිට තවදුරටත් මේ කොවිඩ් තත්ත්වයට එක්ක රට වහගෙන ඉන්න බෑ, ඉස්කෝල වහගෙන ඉන්න බෑ. ඒ නිසා ගුරුවරුන් මත අනවශ්‍ය පීඩනයක් පළ කරනවා වෙනුවට කොහොමද සුරක්ෂිතව මේ කටයුතු පවත්වාගෙන යන්නේ කියලා දෙමව්පියන්ගේ, සමාජයේ සහ අපේ වගකීමක් තියෙනවා මේ කටයුතු කළමනාකරණය කරගන්න උදව්පදව කරන එක. ඒ වගේම අමාත්‍යාංශයට ලොකු වගකීමක් තියෙනවා සනීප ආරක්ෂක කටයුතු සඳහා, ඒ කියන්නේ විෂ බීජ හරණය සඳහා අවශ්‍ය කරන මුදල් ලබා දෙන්න. මේවා මෙච්චර ගාණක් වෙන් කළා කියලා කිව්වට විශේෂයෙන්ම ග්‍රාමීය පාසල් වලට, පළාත් සභාවේ පාසල් වලට මේ මුදල් යනවද කියන එක පසු විපරමක් කරන්න. ඒ වගේම එහෙම නැත්නම් මේ වගේ ගැටලු තියෙනවා නම් ඒවා වාර්තා කරන්න මොකක් හරි මැදිරියක්, එහෙම නැත්නම් ක්ෂණික ඇමතුම් අංකයක්, එහෙම ක්‍රමවේදයක් සකස් කරන්න කියලා අපි යෝජනා කරනවා අධ්‍යාපන අමාත්‍යාංශයට. ඊළඟට මව්බිම් පුවත්පත ප්‍රධාන පුවත් අතර ගෙනෙන තවත් වාර්තාවක් තමයි ජනප්‍රිය ක්‍රිකට් තරුවටත් ඇසුරු කළ වෛද්‍යවරියටත් කොරෝනා කියලා මව්බිම අනුසිරස්සලයක් හැටියට වාර්තා කරනවා. විදේශ සංචාරයට PCR කරද්දී තමයි ක්‍රීඩකයාට පොසිටිව් කියලා වාර්තා කර සිටින්නේ. හලාවත ප්‍රදේශයෙන් තමයි මේ පුවත වාර්තා වෙන්නේ. විදේශ සංචාරයට යන්න PCR කරද්දී තමයි මේ ක්‍රීඩකයාට PCR වලදී පොසිටිව් කියලා වාර්තා වෙනවා කොරෝනා ආසාදිතයි කියලා. වෛද්‍යවරිය ළඟ ඇසුරක් තිබිච්ච නිසා වෛද්‍යවරියට කියනවා රෝහල් අධ්‍යක්ෂවරයා තමන්ගේ පෞද්ගලික වාහනෙන් එන්න නැවත රෝහලට කියලා. හැබැයි වෛද්‍යවරියගේ අත්නෝමතික ක්‍රියාවෙන් ටැක්සි රියදුරාත් අමාරු වෙයි කියලා වාර්තා කර සිටින හලාවත ප්‍රසාද් පූර්ණමාල්. මොකද මේ වෛද්‍යවරිය සමහරලාවට වැඩි ආරක්ෂාවට එම නැත්නම් කම්පැනියට පත්වෙච්ච නිසා වෙන්න පුළුවන්. ටැක්සි එකක ඇවිල්ලා තියෙනවා. දැන් ඒක නිසා ටැක්සියට අතර රියදුරාත් අවදාන දී කියලා වාර්තා කර සිටින්නේ අද මව්බිම පුවත්පත. අද ලංකාදීපයට යනවා. ලංකාදීප පුවත්පත වාර්තා කරන කාරණාවක් තමයි බස්නාහිර පළාතේ තත්ත්වය කොහොමද කියලා. බස්නාහිර දින 29කදී පරීක්ෂණ කරලා කොරෝනා රෝගීන් 293ක් සොයාගෙන තිබෙන බව ඉන්දිකා රාමනායක වාර්තා කරනවා. දෙසැම්බර් මාසයේ 21 වෙනිදා සිට සිදු කළ PCR සහ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂාවෙන් කොරෝනා ආසාදිතයන් 203ක් වාර්තා වෙන බව තමයි අද ලංකාදීප පුවත්පත සඳහන් කර සිටින්නේ. ඊට පස්සේ ශ්‍රී ලාංකිකයන්ගේ භාගයකට නොමිලේ එන්නත කොරෝනා එන්නත ලබා දීමට හැකි බව අමාත්‍ය කෙහෙලි රඹුකල්ල මහතා ඊයේ ප්‍රකාශ කළා. ඒ ලංකාදීපයේ වාර්තා කර සිටිනවා. ශ්‍රී ලාංකිකයන්ගෙන් භාගයකට කොරෝනා එන්නත් නොමිලේ ලබා දීමට හැකියාව පවතින බව සඳහන් කරනවා. ඊළඟට අපි යනවා අරුණ පුවත්පතට. අරුණ පුවත්පත තවත් අවධානයට ලක් කළ යුතු සහ ලක් විය යුතු එහෙම නැත්නම් ඇස් උඩ යන වාර්තාවක් ගෙනෙනවා. ඒ තමයි සයිප්‍රසෙන් ශ්‍රී ලාංකිකයන් 45 දෙනාට නව කොවිඩ්යි සැක කියලා වරුණි පෙරමුණයි වාර්තා කර සිටින්නේ. සයිප්‍රස්හි සිට පසුගිය සතියේ රැගෙන විදේශ ශ්‍රමිකයන් 45 දෙනාට ආසාදනය වී ඇති නව කොවිඩ් ප්‍රභේදය යන පිළිබඳව පරීක්ෂණ කිරීමට විශේෂඥ වෛද්‍යවරුන් කණ්ඩායමක් යොදවා තිබෙන බව සඳහන් කරනවා වරුණි පෙරමුණු ගමගේ මේ වාර්තාවේදී. යුද හමුදාපතිතුමාව උපුටා දක්වමින් තමයි පුවත්පත වාර්තා කර සිටින්නේ මේ කාරණාව. ඒ නිසා අපිට පුළුවන් වෙයි එතුමාව දුරකථන ඔස්සේ සම්බන්ධ කරගන්න. ඒ අතරේ අපි ඩෙලි මිරර් පුවත්පතට අවධානය යොමු කරන්න කැමති. ඩෙලි මිරර් පුවත්පත කියනවා PHI's warn of critical time. ඉදිරියේදී එන්නේ ටිකක් අවදානම් සහ දුෂ්කර කාල සීමාවක්, බැරෑරුම් කාල සීමාවක් කියලා
මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් අනතුරු අඟවනවා in coming weeks of COVID-19 ළඟ එන සති ඉදිරි සති අවදානම් තීරණාත්මකයි කියලායි සඳහන් කර සිටින්නේ. විශේෂයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන් ඇත්ත තොරතුරු වසන් කරනවා කියලා ඔවුන් චෝදනා කරනවා. කියන්නේ දේශපාලනඥයන්ටවත් එහෙම නැත්නම් රාජ්‍ය යාන්ත්‍රණයට ඇත්ත තොරතුරු හංගනවා කියලා PHI වරු චෝදනා කරනවා. මොකද මේ නිසා ඉදිරියේදී හරි ගණනය කිරීම සහ හරි උපමානයන් කරන්න අපහසුතාවක් මතුවෙනවා කියලායි ඩේලි මිරර් පුවත්පත වාර්තා කර සිටින්නේ. අපිට යුද හමුදාපතිතුමාව සම්බන්ධ කරගැනීමේ හැකියාවක් තියෙනවද? නිෂ්පාදක ඉන්දික මහත්මයා මම හිතන්නේ උත්සාහ ගන්නවා. හොඳයි. ඒ අතරතුර අපි එහෙමනම් ඒ සම්බන්ධතාව ගොඩනගා ගන්න උත්සාහ කරන අතරතුරේදී අපි සූදානම් දිනමින පුවත්පතට යන්න. දිනමින පුවත්පත වාර්තා කරන තවත් පුවත් කිහිපයක් දැන් මේ තත්ත්වය තුළ චීනයෙන් එන්නත ලබා ගැනීම සඳහා රාජතාන්ත්‍රික මට්ටමින් ඉහළම මැදිහත් වීමක් කළා. ජනාධිපතිතුමා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා විශේෂ ඉල්ලීමක් චීන ජනාධිපතිවරයාට ලිපියක් යොමු කරමින් ඉල්ලා සිටියා. එවනෝ ජනපතිගේ ඉල්ලීම පළදරයි. COVID-19ට එරෙහි චීන එන්නත ශ්‍රී ලංකාවට කියලා මහින්ද අලුත්ගෙදර වාර්තා කර සිටිනවා. චීනයේ නිපද වූ සිනොවැක් එන්නත ශ්‍රී ලංකාවට දීමට චීන සමාගම කැමැත්ත පළ කර තිබෙන බව අද දිනමින පුවත්පත වාර්තා කරනවා. ඒත් එක්කම අද 21 වෙනිදා ඉඳලා ගුවන් තොටුපොළ විවෘත කරන පුවත වාර්තා කරනවා. දිනමින පුවත්පත ඇතුළු පුවත් කිහිපයක්ම සිතාරා සේනානි වාර්තා කර සිටිනවා. සංචාරකයන් සඳහා ගුවන් තොටුපොළ විවෘත කිරීමේ වැඩපිළිවෙල ක්‍රියාත්මක වන බවත් සංචාරකයන්ගෙන් සමාජයටත් සමාජයෙන් සංචාරකයන්ටත් කොවිඩ් රෝගය බෝ නොවන තත්ත්වයක් ඇති කිරීම සඳහා අවශ්‍ය ක්‍රමවේද ක්‍රියාත්මක කරන බව ප්‍රසන්න රණතුංග අමාත්‍යවරයා සඳහන් කර සිටිනවා. ඒ අනුව හැම පළාතකම සංචාරකයන් සඳහා කොවිඩ් රෝහල් සහ හෝටල් වෙන් කර තිබෙනවා. හදිසි තත්ත්වයකදී ප්‍රතිකාර කිරීම සඳහා මුහුණ දීම සඳහා ඒ වගේම PCR පරීක්ෂණ දෙකක් මේ සංචාරකයන් සඳහා කිරීමට නියමිතයි. මේ PCR පරීක්ෂණ වාර්තා පැය 36ක් ඇතුළත ලබා ගැනීම සඳහා කටයුතු සැලසුම් කර තිබෙනවා කියලා අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහත්මයා සඳහන් කර සිටිනවා. ගුවන් තොටුපොළ හෙට සිට විවෘතයි කියලයි අද දිනමින පුවත්පත වාර්තා කර සිටින්නේ. ඒත් එක්කම අපිට සූදානම් තවත් ජාතික පුවත්පත්වල වාර්තා වෙන ප්‍රධාන පුවත්පත්වලට අවධානය යොමු කරන්න. ඊට පස්සේ අපි යනවා දිවයින පුවත්පතට. දිවයින පුවත්පත වාර්තා කරන කාරණා පිළිබඳව සඳහන් කරද්දී දිවින අද මුල් පිටුව හැටියට වාර්තා කළේ මේ විශේෂයෙන්ම අර අපි කලින් කෝවාගේ MCC ගිවිසුම් පිළිබඳවනේ. දිවයින පුවත්පතත් රට පුරා වාර්තා වෙන කොවිඩ් පුවත් මොනවද කියලා එක තැනකට ගොනු කරනවා. ඒ අතර සමන් ගමගේ වාර්තා කරනවා සති දෙකක් හුදකලා කළා නම් ඔබේ ප්‍රදේශයේ ඔබ ලොක්ඩවුන් කරලා හිටියා නම් ඔබේ පැත්තේ ලොක්ඩවුන් කරලා නම් තිබුණේ සති දෙකකට වැඩි කාලයක් විදුලි බිලට මාස 6ක සහනයක් ලැබෙනවා කියලා. පවතින කොරෝනා වසංගත තත්ත්වය හැමෝම පීඩාවටපත් විදුලි පාරිභෝගිකයන් වෙත සහන සැලසීම සඳහා ඉදිරිපත් කරන යෝජනාවකට අනුව සති දෙකක කාලයක් සඳහා හුදකලා කරන ලැබූ ප්‍රදේශවල ගෘහස්ත වාණිජ්‍ය සහ කර්මාන්ත සඳහා විදුලි බිල්පත් ගෙවීමේදී විදුලි විසඳි කිරීමකින් තොරව මාස 6ක කාලයක් ලබා දීමට සහනයක් ලබා දීමට තීරණය කර තිබෙන බව වාර්තා කරනවා අද දිවයින පුවත්පත. ජාතික පුවත්පත් කිහිපයකම මේ කාරණාව තිබුණා. හැබැයි පුළුවන්කමක් තියෙනවා නම් මේ බිල ගෙවලා දාන්න. ඒතර ආදර්ශමත් පුවතක් අපි දිවයින ඇතුල් පිටුවකින් වාර්තා කරනවා කොවිඩ් සම්බන්ධව තමයි ගාල්ලෙන් වාර්තා වෙන්නේ. අද දිවයින පුවත්පත ඇතුල් පිටුවක වාර්තා කරනවා කොරෝනා නිසා මියගිය මුස්ලිම් කාන්තාවගේ ඥාතීහු ආදර්ශවත් ලෙස හැසිරෙති. අපි පත්තරමේන්තුවෙන් මල් මිටක් දෙනවා මේ පවුලේ ඥාතීන්ට. ලලිත් චාමින්ද සහ එස්.කේ කළුආරච්චි ගාල්ලේ සිට වාර්තා කරන්නේ කොරෝනා ආසාදනය වීමෙන් මියගිය වැලිගම කාන්තාවගේ මෘතදේහයට ඔවුන්ගේ ආගමික චාරිත්‍ර අනුව අවසන් ගෞරව දැක්වීම සඳහා ඥාතීන් කිහිප දෙනෙකුට අවස්ථාව ලබා දුන් බැව් ගාල්ල කරාපිටිය ශික්ෂණ රෝහලේ වැඩබලන හදිසි මරණ පරීක්ෂක චන්ද්‍රසේන ලොකුගේ මහතා සඳහන් කරනවා. බොහොම දාණය කිරීමට අවස්ථාව ලබා නොදෙන නිසා දේහය රැගෙන නොයන බවත් එනිසා මියගිය තැනැත්තියගේ දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා අවස්ථාවක් ලබා දෙන ලෙසත් ඇගේ ඥාතීන් ඉල්ලා සිටිනවා. මෙතන කලබල කරන්න ගිහිල්ලා නැහැ. රටේ නීතිය මොකද්ද? ඒකට අපි අනුගත වෙනවා. අපි කලබල කරන්නේ නැහැ. හැබැයි අපිට ආගමනාකූලව අවසාන ගෞරව දක්වන්න අවස්ථාව ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරලා තිබෙනවා. සෞඛ්‍ය බලධාරීනුත් ඒ අවස්ථාවේදී නම්‍යශීලීව කටයුතු කරලා තිනවා. ඇත්තටම මුස්ලිම් අයගේ මරණ ආදාහනය කිරීමට යෑමේදී ඇතැම් විට නොයෙකුත් මතගැටුම් ඇතිවන අවස්ථා තිබුණා.
මියගියගේ ඥාතීන්ගෙන් බලපෑම් ඉල්ල වුණා. නමුත් මියගිය මිකී තැනැත්තියගේ ඥාතීන් ඉතා ආදර්ශවත් ලෙස කටයුතු කළා. ඇත්තටම ඔවුන් මේ අවස්ථාවේදී ක්‍රියා කළ ආකාරය අගය කළ යුතුයයි කියලා වැඩබලන හදිසි මරණ පරීක්ෂකවරයා සඳහන් කළ පුවත අපි වාර්තා කරනවා. රටේ හැමෝටම මුස්ලිම් ජනතාවට පමණක් නෙවෙයි සියලුම දෙනාට මේ මොහොතේදී ආගමික සිරිත් වලට වඩා සෞඛ්‍ය සිරිත් තමයි ප්‍රමුඛ වන්නේ. ආගමට වඩා විද්‍යාව ප්‍රබල වී තිබෙනවා. හැබැයි දර්ශනය කවදාවත් පහළ වැටෙන්නේ නැහැ. දර්ශනය ප්‍රබලයි. දර්ශනයට බලපෑම් කරන්න බෑ. සමහර අපේ සිරිත් සහ ආකල්ප වෙනස් කරගන්න COVID-19 බල කරනවා ලෝකයට. මට පමණක් නෙවෙයි ඔබට පමණක් නෙවෙයි මුළු ලෝකෙටම බලපෑම් කරනවා. පිටු වලින් රට දකින්නයි උත්සාහ කරන්නේ. පිටු දකින්න නැතුව රට දකිනවා අපි. මොකටද එන්නේ මොකාටද එන්නේ කියලා ප්‍රශ්නයක් නැගෙන්න පුළුවන්. අද ඩේලි මිරර් පුවත්පත කියනවා අර අපි කලින් වාර්තා කරන්නේ ගුවන්තොටුපොළ හෙට සිට විවෘත වෙනවා සංචාරකයන් සඳහා. ඒ අතරේ පක් PM ඉම්රාන් ඛාන් to visit ශ්‍රී ලංකා. අද ඩේලි මිරර් පුවත්පත තමයි මේ පුවත වාර්තා කරන්නේ. වෙනත් පුවත්පතක මා දුටුවේ නෑ මේ පුවත. කෙටි සංචාරයක් සඳහා තමයි පාකිස්තානු අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් ශ්‍රී ලංකාවට පැමිණීමට නියමිතව තිබෙන්නේ. පෙබරවාරි මාසයේ 23 වනදා මේ පැමිණෙන්නේ අර ට්‍රැවල් බබල් කියන එහෙම නැත්නම් සංචාරක බුබුල ජෛව බුබුල මේ එහෙම නැත්නම් බයෝ බබල් කියලා කියනවා. ඒ සංකල්පයට තෙන්නේ මේ එන පිරිස රාජතාන්ත්‍රිකයන් සමාජයට මුහුවීමක් වෙන්නේ නැහැ. ඒක හරියට බුබුලක් වගේ ඔවුන් එනවා අවශ්‍ය තැන් වලට යනවා නැවත පිට වෙනවා. ඒක තමයි සංකල්පය. මේ අතර පොඩි ඉඟියක් දෙනවා. කැලුම් බණ්ඩාර තමයි වාර්තාව ගෙනෙන්නේ ඩේලි මිරර් පුවත්පතට. Pakistan is one of the countries that provided military assistance to Sri Lanka during the war time. මතක් කරලා දෙනවා. දැන් පාකිස්තානය කියන්නේ කවුද කියලා. විශේෂයෙන්ම පහුගිය යුද්ධ කාලේ මානසික මෙහෙවර අවසන් කිරීමේ අධීරයේදී කවුරුවත් උදව් නොකරන කාලේ උදව් කරපු ඊටාම කිට්ටු හිතවන්තයෙක් බව දැන් මේ වෙනකොට චීනය, ඉන්දියාව, පාකිස්තානය මොකටද එන්නේ මොකාටද එන්නේ කොහොමද මේක කරන්නේ විදේශ ප්‍රතිපත්තිය මෙහෙවනවා කියලා කියන්නේ ලේසි පාසු කටයුත්තක් නෙවෙයි. විකුණන්න වෙන්නේ මොනවද? මොකද්ද විකුණන්නේ? වකුගඩුවත් විකුණන්න කටයුතු කරපු පුද්ගලයෙක් පිළිබඳ වාර්තා කරනවා. මහරගමින් වාර්තා වෙන්නේ SB අබේසිංහ මහරගම දිවෙන වාර්තාකරු තමයි වාර්තා කරන දිවෙන පුවත්පතට වකුගඩුවත් විකුණලා කුඩු ගහලා පෑලියගොඩ ලෝක හොරෙක් මහරගම පොලිස් දැලේ. තමාගේ වකුගඩුවත් රුපියල් ලක්ෂ 20කට විකුණා ලබාගත් මුදලින් හෙරෝයින් පානය කර එම මුදල් අවසන් වූ පසු මහරගමුව පමුණුව ප්‍රදේශවල සහ හයිලෙවල් මාර්ගයේ පදික වේදිකාවේ වෙළඳාම් කරන ජංගම වෙළඳ ව්‍යාපාරිකයන්ගේ නිමි ඇඳුම් හා රෙදි පිළි හොරකම් කළ පුද්ගලයෙකු මහරගම පොලිසිය අත්අඩංගුවට අරගෙන තිනවා පෙරේදා. වකුගඩුවත් විකුණලා ලක්ෂ 20කට ඒත් මදිලු ඊට පස්සේ ආයේ මහමග වෙළඳාම් කරන වෙළඳුන්ගේ බාණ්ඩ හොරකම් කළා කියලායි වාර්තා කර සිටින්නේ. ඒ වාර්තා කළේ අද දිවයින පුවත්පතේ පුවතක්. ඊළඟට අපි සූදානම් දිනමින පුවත්පතට යන්න. තවත් මේ දවස්වල සාකච්ඡාවට ලක් වෙන කාරණාවක් තමයි රංජන් කෝ පාර්ලිමේන්තුවට එන්න පුළුවන්ද එන්න බැරිද? ඊයේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කර සිටියා ඇයි ගෙන්නුවේ නැත්තේ පාර්ලිමේන්තුවට කියලා. මොකද නීතිපතිවරයා ඊට කලින් උපදෙස් ලබා දුන්නා. නියෝගයක් නිකුත් කර තිබුණා. උපදෙස් ලබා දුන්නා. නියෝගය කියන වචනට වඩා උපදෙස් කියන වචනේ තමයි වඩාත්ම නිවැරදි වන්නේ. පාර්ලිමේන්තු රැස්වීම වලට සහභාගී වීමට හෝ ඡන්දය භාවිත කිරීමට රංජන් රාමනායක හිටපු මන්ත්‍රීවරයාට එහෙම නැත්නම් රංජන් රාමනායකට හැකියාවක් නැහැ කියලා. රංජන්ගේ මන්ත්‍රී ධුරය අහිමි කරන්න බෑ කියලා සජිත් ප්‍රේමදාස මහත්මයා ඊයේ පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය ස්වර්ණා විජේකෝන් සහ සන්ධ්‍යා කරුණාරත්න දිනමින පුවත්පතට වාර්තා කරද්දී අනුර කුමාර දිසානායක මන්ත්‍රීවරයා ඊයේ සඳහන් කර සිටිනවා SB දිසානායක මන්ත්‍රීවරයාට ක්‍රියාත්මක වෙච්ච නීතියම තමයි මෙතනදී ක්‍රියාත්මක වෙන්න ඕනි කියලා. එතනදී SB දිසානායක මන්ත්‍රීවරයා කරපු ප්‍රකාශය සිතාරා සේනානි වාර්තා කරනවා දිනමින පුවත්පතට. ඒ තමයි අවුරුදු 2කට වැඩි සිරදනුවමක් ලැබුණම වසර 7ක් ඡන්ද අයිතිය නැහැ. ව්‍යවස්ථාවේ සඳහන් බව SB පාර්ලිමේන්තුවේදී කියයි කියලා වාර්තා කර සිටිනවා අද දිනමින පුවත්පත. ඒ අතරේ නීතිපති උපදෙස් ගැනීමෙන් පසු රංජන්ගේ මන්ත්‍රී ආසනය ගැන තීන්දුවක් දෙන්නම් එතෙක් සති 3ක කාලයක් දෙන්න කියලා කතානායක මහින්දාප අබේවර්ධන මහත්මයා ඊයේ පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය අද වාර්තා කර සිටිනවා
දිනමින ප්‍රධාන සිරස්වල අතරේ මුල් පිටුවේදී වාර්තා කර සිටිනවා. ඒ අතරේ මව්බිම් පුවත්පතත් මේ කාරණාව පිළිබඳ වාර්තාවක් ගෙනෙන්නේ තමයි මැතිවරණ කොමිසම මේ සම්බන්ධයෙන් මොකද කියන්නේ. රංජන්ගේ මන්ත්‍රී ධුරය ගැන ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය විමසන්න පුළුවන් කියලා මැතිවරණ කොමිසමේ සභාපති නිමල්ජී පුංචිහේවා මහත්මයා කියනවා. මේක තමන්ගේ මතය නෙවෙයි මේක කොමිසමේ මතය. අධිකරණයට අපහාස කිරීම සම්බන්ධයෙන් වැඩිකරුවෙකු වී වසර 4ක බරපතල වැඩ සහිතව බන්ධනාගාරගතව සිටින රංජන් රාමනායක මහතාගේ මන්ත්‍රී ධුරයේ වළංගු භාවය පිළිබඳ ශ්‍රේෂ්ඨාධිකරණයේ පෙත්සමක් යොමු කර එහි මතය ලබා ගැනීමට ඉඩකඩ තිබෙන බව මැතිවරණ කොමිසමේ සභාපති නිමල් පුංචිහේවා මහත්මයා සඳහන් කර සිටියා. ඒත් එක්කම නිමල් පුංචිහේවා මහත්මයා මැතිවරණ කොමිසම වෙනුවෙන් දක්වපු තවත් අදහසක් අද ජාතික පුවත්පත් වාර්තා කර සිටියා. ඒ තමයි පළාත් සභා මැතිවරණය ඕනම වෙලාවක පවත්වන්න සූදානම් කියන කාරණාව ඒ සඳහා අවශ්‍ය කටයුතු සම්පාදනය කර පවතින බව මැතිවරණ කොමිසම ප්‍රකාශ කර සිටිනවා. ඊට පස්සේ අපි පාර්ලිමේන්තුවේ කලකෝලහල පිළිබඳව කතා කරපු නිසා පාර්ලිමේන්තුවේදී කතා වෙන මාතෘකා පිළිබඳව අවධානය යොමු කරපු නිසා අරුණ පුවත්පතින් උපුටා දක්වන්න කැමති අද දවසේ පාර්ලිමේන්තුවේ ඊයේ වාර්තා වෙච්ච පුවත් කොහොමද අද අරුණ පුවත්පත වාර්තා කරන්නේ කියලා මේ තෝරා ගන්න හදන්නේ ඒ පුවත් ඒ අනුව අද අපිට පුළුවන් අරුණ පුවත්පතෙන් උපුටා ගන්නවා විපක්ෂයේ චෝදනාවලට බය වෙන්නේ නැතුව ආර්ථිකය කළමනාකරණය කළා කියලා ප්‍රකාශ කර සිටින්නේ රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්මයා බදු පැනවීමේදී ආරක්ෂා කළ යුතු පාර්ශ්ව දෙකක් ඉන්නවා කියලා වෙළඳ ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා කියන ඒ වගේම ඔහු ප්‍රකාශ කරපු තවත් කාරණාවක් තමයි වගා නොකරන හැම ඉඩමක්ම වගා කිරීම සඳහා ආයෝජනය කිරීම සඳහා අවසර ලබා දෙනවා කියලා සීනිබදු වංචාව අහුණාට පස්සේ සතොස සභාපතිට මාරුවක් දඩුවම් කරනවා වෙනුවට මාරුවක් දුන්නා කියලා චෝදනා කරනවා පාර්ලිමේන්තු මන්ත්‍රී එරාණි වික්‍රමරත්න මහත්මයා. සීනිබද්ද අඩු කිරීමෙන් මිලියන දසදහසක පාඩුවක් සිදු වුණා කියලා ලක්ෂ්මන් කිරියල්ල මන්ත්‍රීවරයා ඊයේ පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය අද වාර්තා කර සිටිනවා. අරුණ පුවත්පත ජාතික පුවත්පත් කිහිපයකම මේ කාරණාව සඳහන් කර සිටියා. ඒත් එක්කම ඊයේ කැබිනට් තීරණ දැනුම් දීම පිළිබඳ ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වුණා. එහිදී මතුවුණු අදහස් අද අරුණ පුවත්පත වාර්තා කරනවා. කංසා නීතිගත කිරීමේ යෝජනාව පිළිබඳව අවධානය යොමු කරන බව කැබිනට් ප්‍රකාශකතුමා සඳහන් කළා. සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය කෙහෙලි රඹුකැල මහත්මයා කරපු ප්‍රකාශය වාර්තා කරනවා අද අරුණ පුවත්පත. ගුවන් තොටුපොළ 21 විවෘත කෙරෙයි. ඇතුළු වන සැමට පැය 72කට ප්‍රථම PCR 18න් ඉහළ සියලු දෙනාට හමුදා පුහුණුව යෝජනාවක් පමණයි තාම කැබිනට් මණ්ඩලයට දාලා නැහැ කියලා ඊයේ ප්‍රකාශ වුණා. දළදා මාලිගාවේ කොවිඩ් ව්‍යාප්ත වුණ යුක්‍රේන් ජාතිකයන් ඒමට පෙර තහවුරු කරනවා ඊයේ කැබිනට් ප්‍රවෘත්ති සාකච්ඡාවේදී. ඒ වගේම කැබිනට් තීරණ අතරේ ස්ත්‍රී දූෂණයට එරෙහි නීති සහ බාලවයස්කරුවන්ගේ මරණ දණ්ඩනයට අදාළ විධිවිධාන සංශෝධනයට පියවර ගන්නා බව සිවිල් නඩු විධාන සංග්‍රහයටත් සංශෝධන විදේශ අමාත්‍යාංශය යටතේ ජාත්‍යන්තර සහයෝගිතා ඒකකයක් ස්ථාපිත කිරීමට පියවර ගන්නා බව අද අරුණ පුවත්පත වාර්තා කර සිටින්නේ මේ ඊයේ ප්‍රකාශ වෙච්ච අදහස්. ඒ කියන්නේ කැබිනට් තීරණ දැනුම් දීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවේදී දැක්වුණු අදහස්. ඒතර අපි සූදානම් දේශපාලනීයම තවත් කතන්දර ටිකක් ගොනු කරන්න. කයි කතන්දර ගොඩක් තියෙනවානේ. දිනමින පුවත්පතට යන්න ලෑස්ති. දිනමින පුවත්පත මුල් පිටුවේ වාර්තා කරන පුවත් කිහිපයක් දේශපාලනයටත් අදාළයි. ඒ අනුව මේ තීන්දුව රවි නවීන් අර්ජුනගේ තීන්දුව පිළිබඳව සඳහන් කරනවා. එජාපයෙන් ඉවත්වීමට සූදානමක් තියෙනවා කියලා සුභාෂිනී සේනානායක වාර්තා කර සිටින්නේ. මේකට හේතුව 2021 අවුරුද්දේ මුල එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයෙන් ඉවත් වන බවට රනිල් වික්‍රමසිංහ මහත්මයා ලබා දුන් පොරොන්දුව කඩ කරමින් ඒ මහත්මයා තවත් මාස 6ක් පක්ෂ නායකත්වයේ රැඳී සිටීමට ගෙන ඇති තීරණය කෙරෙහි සහ පක්ෂයේ තනතුරු බෙදා ගැනීමේදී ඇති වූ ගැටලුව නිසා රවි නවීන් අර්ජුන එක්සත් ජාතික පක්ෂයෙන් ඉවත්වීමේ සූදානමක් තියෙනවා කියලා අද වාර්තා කර සිටින්නේ දිනමින පුවත්පත. දිනමින ඒත් එක්කම වාර්තා කරන පුවත් කිහිපයක් වාර්තා කරන්න කැමති. යුද අපරාධ චෝදනා විමර්ශනය කරන්න විභාග කරන ආණ්ඩුව කොමිෂන් සභාවක් පිහිටුවන්නේ ජිනීවා මානව හිමිකම් කමිටුව රවට්ටන්න කියලා විග්නේශ්වරන් මන්ත්‍රීවරයා කරන ප්‍රකාශය දිනමින මුල් පිටුවේ වාර්තා කරනවා. ඊළඟට රම්සා තිත්බිම් රැකගන්න ප්‍රමාණවත් මැදිහත් වීමක් නැහැ. විගණන වාර්තාවක් සඳහන් කර සිටින්නේ පාරිසරික විගණන වාර්තාවකින් හෙළිවි පහන් විජේසේකර වාර්තා කර සිටින්නේ මෙරට රම්සා තිත්බිම් එහෙම නැත්නම් රම්සා තිත් කලාප විදිහට හඳුනාගෙන ඇති භූමි ප්‍රමාණයන්ට අදාළ මායිම් ගැසට් පත්‍ර මගින් ප්‍රකාශයට පත් කර තිබුණත් විගණිත දිනය මේ විගණනය කරපු දිනය කියන්නේ 2019 10යි 14 වන විට ඒවායි මායිම් ගැටලු निराකරණය කිරීම සඳහා ප්‍රමාණවත් අවධානයක් යොමු කළ නැහැ කියලා වාර්තා කර සිටිනවා. රම්සා තෙත්බිම් රැකගැනීමේ වගකීම අනාගතය වෙනුවෙන් අපට පැවරෙන බව අපි මේ මොහොතේදී සිහිපත් කරන්න කැමැතියි.
ඊළඟට තවදුරටත් වාර්තා කරන්න පුළුවන් දිනමින පුවත්පත වාර්තා කරන මේ පුවත් අතරෙම දිවයින පුවත්පතට යනවා. දිවයින පුවත්පත අද දවසෙත් වාර්තා කරනවා කොටස් වෙළඳපොළ වාර්තාගත ඉහළම අගයක් වාර්තා කරන බව. මේක සුබ ලකුණක්. ජාත්‍යන්තර මාධ්‍යයේ පවා කතා වෙන කාරණයක්. සියලු කොටස් මිල දර්ශකයේ ඉහළම අගය වාර්තා කරමින් නව වාර්තාවක් තියයි ශාම්නුවන් ගණේවත්තයි දිවයින පුවත්පතට වාර්තා කර සිටින්නේ. ඒ අතරේ දිවයින පුවත්පතේ මුල් පිටුවේ තියෙන තවත් පුවතක් තමයි රෝයල් පාක් ඝාතනයේ විත්තිකරු මුදාහැරීමට එරෙහි පෙත්සම ජුනි 10 වනදා කැඳවයි. මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා දුරෙන් ඉවත්වීමට පෙර ආතුව දුර කාලේ නිමාවීමට පෙර ආතුව කරපු අවසාන කටයුත්ත ආන්දෝලනාත්මක කටයුත්ත උනේ රෝයල් පාක් ඝාතනයේ විත්තිකරු මුදාහැරීමට එරෙහි පෙත්සමක් ගොනු කෙරුණා. ජූනි 10 වනදා එය කැඳවීමට තීන්දුව වී තිබෙනවා. මොකද මේ මුදාහැරෙන පුද්ගලයා නැවත ලංකාවට පැමිණ තිබෙන බව ඊයේ අධිකරණයට කරුණු වාර්තා වුණා. අරුණ පුවත්පතට යන්න ලෑස්ති. අරුණ පුවත්පතේ මුල් පිටුවේ වාර්තා වන පුවත් කිහිපයක් ඉක්මනින් කියන්නම්. මහර බන්ධනාගාර නඩුව පිළිබඳව අරුණ පුවත්පත වාර්තා කරනවා. දැන් එහෙම සිද්ධියක් වුණාද කියලා අමතකයි නේද? රැඳවුවන් 60 දෙනෙකු රිමාන්ඩ් වාර්තා කර සිටිනවා මහර බන්ධනාගාර නඩුව සම්බන්ධයෙන්. ඒ අතරේ බලන්න මේ පුවත පොල් ගෙඩියක මිල කීයද? පොල් ගෙඩියක උපරිම මිල රුපියල් 120යි කියලා ගන්නකෝ. වත්තකට පැන පොල් ගෙඩියක් ගත් සැකකරුට ලක්ෂයක ඇප. චාමර පල්ලෙගෙදරයි වාර්තා කර සිටින්නේ. වත්තකට ඇතුළු වී පොල් ගෙඩියක් සොරාගත් චෝදනාවකට අධිකරණයට ඉදිරිපත් කළ සැකකරුවෙකු රුපියල් ලක්ෂයක ශරීර ඇප මත මුදා හැරීමට ගම්පහ මහේස්ත්‍රාත් මංජුල කරුණාරත්න මහත්මයා ඊයේ නියෝග කළා කියලා තියෙනවා. නීතියේ දෙවඟන ගැන අර තුමුල බල ඇති තෙදැති දෙවඟන සැකය මට ඔබේ කුමර බඹසර කියලා මගේ මතකයේ විදියට රජීව වසන්ත වෙල්ගම ඔහුත් නීතිඥයෙක්. ඔහු තමයි ගීතය ලියන්නේ. ප්‍රවීණ ගායන ශිල්පී අමරසිරි පිරිස් ගායනා කරනවා. වත්තකට පැන පොල් ගෙඩියක් හොරාගත්ත සැකකරුට ලක්ෂයක ඇප. ඊට පස්සේ අපි යනවා මව්බිම අරුණ පුවත්පත වාර්තා කරන තවත් කාරණාවක්. ජැටිය රැක ගන්න කමිටුවේ මුලට ඉන්නේ ඇල්ලේ හිමි කියලා වාර්තා කර සිටින්නේ වරුණි පෙරමුණුගම. උන්වහන්සේම තමයි රටට මොන හරි අවදානමක් වෙනවා නම් සංඝ ගණ ඇතත් අද පෙරමුණේ කියලා රචනා කර ගීත ජැටි රැක ගන්නා පෙරමුණේ ඊයේ පස්වරේ වරාය සුරකීමේ ජාතික සභාවේ සමාජිකයන් කළ සාකච්ඡාවේදී මේ කමිටුව පත් කරගෙනවා. එම කමිටුවේ වෘත්තීය සමිති සමාජිකයන් 8 දෙනෙකු සහ සිවිල් සහ පක්ෂ සංවිධානවල සමාජිකයන් 13 දෙනෙකුගෙන් සමන්විතයි. එහි ප්‍රධානීත්වය ඇල්ලේ ගුණවංශ ස්වාමීන් වහන්සේ දරන බව අද අරුණ පුවත්පත සඳහන් කරනවා. ඊළඟට අරුණ පුවත්පතේ ඒ කාරණාවත් එක්කම අපිට පුළුවන් අරුණ මේ පිටුවේම වාර්තා කරන නිසා ලේසි ඉක්මනින් කියන්නම්. දොස්තරට පහර දුන්නයි පැණි හදපු ධම්මික අල්ලන්න පරීක්ෂණ කියලා වාර්තා කර සිටිනවා අරුණ පුවත්පත. ඒ අනුව පේරාදෙණිය රෝහලේ වෛද්‍යවරයෙකුට පහර දුන්නාය කියලා ශික්ෂණ රෝහලේ වෛද්‍යවරයෙකුට පහර දී තර්ජනය කිරීමේ සිද්ධියකට අදාළව කෑගල්ලේ ධම්මික කපු මහතා අත්අඩංගුවට ගැනීමට පරීක්ෂණ ආරම්භ කර ඇති බව පේරාදෙණිය පොලිසිය උපුටා දක්වමින් අද අරුණ පුවත්පත වාර්තා කර සිටිනවා මුල් පිටුවේ. ඊළඟට අපි යන්න සූදානම් අරුණ පුවත්පත මුල් පිටුවේ කියන තවත් කාරණාවක්. ඒ තමයි ඉන්දිය යාත්‍රාවක් ඇවිල්ලා, ඒ කියන්නේ ඉන්දිය ට්‍රෝලරයක් ඇවිල්ලා නාවික හමුදා යාත්‍රාවක හැප්පෙනවා. හැප්පීමෙන් මුහුදට වැටුණු දීවරයන් සොයා මෙහෙයුම් එෆ් අස්ලම් වාර්තා කර සිටිනවා. චාරුපේක්කම වාර්තා කර සිටින්නේ මේකෙන් නාවික යාත්‍රාවට වෙච්ච හානිය. මෙම දීවර යාත්‍රාව මුහුදු සීමා උල්ලංඝනය කරමින් මෙරට සීමාවට ඇතුළු වී ඇත බවට වාර්තා කරනවා. මොකද පෙරේදා උතුරු මුහුද විශේෂ මෙහෙයුමක් දියත් කර තිබුණා. එහිදී ට්‍රෝලර් යාත්‍රා 50කින් පමණ පැමිණි ඉන්දිය දීවරයන් පිරිසක් නීති විරෝධී අන්දමින් මෙරට මුහුදු සීමාවේ දීවර කටයුතු වල නිරතව සිටිනු නිරීක්ෂණය වෙලා තිබෙනවා. එතනදී තමයි නාවික හමුදා අත්අඩංගුවට පත්වීමට ගියපු ඉන්දිය දීවර යාත්‍රා කිහිපයක් නාවික හමුදා වේග ප්‍රහාරක යාත්‍රාව අනුතරට ලක්වන අන්දමින් ගැටීමට සලස්වලා. ඒ කියන්නේ ඒකේ හප්පලා යන්න ගිහිලා තියෙනවා. අනුතරට ලක්වීම හේතුවෙන් නාවික හමුදාවේ වේග ප්‍රහාරක නෞකාවටද අලාභහානි සිදුව තිබෙනවා. අනුතරටපත් යාත්‍රාවේ කොපමණ දීවරයන් පිරිසක් සිටියේද යන්න පිළිබඳව මෙතෙක් අනාවරණය වී නැහැ කියලා අද අරුණ පුවත්පත වාර්තා කර සිටිනවා. අරුණ පුවත්පත මුල් පිටුවේ වාර්තා කරන ඒ පුවත් වලින් පස්සේ අපි සූදානම් ලංකාදීප පුවත්පත මුල් පිටුවේ වාර්තා කරන පුවත් කිහිපයකට අවධානය යොමු කරන්න. ලංකාදීප පුවත්පත අද අපි උපුටා ගන්නවා මුල් පිටුවේ වාර්තා කරන පුවත් කිහිපයක්. ඒ තමයි මණ්ඩතිව් මැනුම් කටයුතු විරෝධතාවක් නිසා අතරමඟ නතර කෙරුණු පුවත වාර්තා කර සිටිනවා. ඒ වගේම මුලතිව් කුරුඳුමලේ විහාර භූමියේ සංරක්ෂණ කටයුතු ආරම්භයි කියලා සෙල්ලිපි පුරාවිද්‍යා නටබුන් රසක්. මේ පුවත් දෙකම අපි උපුටා ගන්නේ අද ලංකාදීප පුවත්පතෙන්. මොකද්ද මේ සිද්ධිය කියලා ඔබට කුහුලක් ඇති වෙනවනේ. ඒ නිසා අපි උපුටා ගන්න කැමති ලංකාදීප පුවත්පත ඇතුළු පිටුවක මේ පිළිබඳව විස්තර වාර්තා කරනවා.
මණ්ඩති දූපතේ පිහිටි වේලසුමුණ නාවික හමුදා කඳවුර අසල භූමියේ පිහිටි අක්කර 18ක භූමි ප්‍රදේශයේ සංවර්ධන කටයුත්තක් සඳහා මිනින්දිරු දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පැමිණ මැනීම් කටයුතු ආරම්භ කරපු අවස්ථාවේදී දෙමළ ජාතික සංධානය සහ දෙමළ ජාතික ජනතා පෙරමුණේ නියෝජිතයන්ද ඊට සහභාගී වෙලා නාවික හමුදාවට මෙහෙම කරන්න අයිතියක් නැහැ කියලා ඔවුන් කලහකාරී ලෙස හැසිරී තිබෙන බව වාර්තා කර සිටින ලංකාදීප පුවත්පත. එතකොට මුලතිව් කුරුඳුමලේ විහාර භූමියේ සංරක්ෂණ කටයුතු ආරම්භ වෙද්දී මේ ප්‍රදේශයේ සෙල්ලිපි පුරාවිද්‍යාඥ බොහොම රසක් තියෙනවා. රාජ්‍ය අමාත්‍ය විදුර වික්‍රමනායක මහත්මයාගේ ප්‍රධානත්වයෙන් මේ කටයුතු ආරම්භ වුණා. අද මව්බිම පුවත්පතත් වාර්තා කරනවා මේ පුවත ඇතුල් පිටුවක වාර්තා කර සිටිනවා මව්බිම පුවත්පතත්. මෙතනදී මේ විදුර වික්‍රමනායක අමාත්‍යවරයා මේ ස්ථානයට ගිහිලා මේ කටයුතු ආරම්භ වෙන්න කලින් මේ කැණීම් කටයුතු ආරම්භ කරන්න කලින් බෞද්ධයන් නොමැති ප්‍රදේශයක බුදු පිළිම ස්ථානගත කරනවා කියලා මාධ්‍ය හමුවකුත් පවත්වලා මේ පිරිස චෝදනා කළා තියෙනවා. චෝදනා කළා මේ කටයුත්තට බාධා එල්ල කළා තියෙනවා. ඒක වාර්තා කරනවා මව්බිම් පුවත්පත. අද ලංකාදීප පුවත්පතත් වාර්තා කර සිටියා. මේ අවස්ථාවට ගිහිල්ලා මේ බෞද්ධ පුරාවස්තු සංරක්ෂණය කිරීම සඳහා ගත්ත පියවර පිළිබඳව දෙමළ ජාතික සන්ධානයට සම්බන්ධ පිරිස් චෝදනා එල්ල කළා කියලා කලහකාරී ලෙස හැසිරුණා කියලා තමයි වාර්තා කර සිටින්නේ. අද මව්බිම් පුවත්පත මව්බිමුවේ ඇතුල් පිටුවකින් ඔය පුවත අපි තෝරගත්තේ. ඊට පස්සේ අපි සූදානම් මුල් පිටුවට යන්න. මුල් පිටුවේ වාර්තා කරන තවත් කාරණාවක් තමයි අභයාචනා ඉක්මන් කරන්න අලුතින් ඇපැල් උත්සාවි 4ක් කියලා ඊයේ කැබිනට් තීරණ දැනුම් දීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවේදී මේ කාරණාවත් අවධාරණයට ලක් වුණා. එතනින් පස්සේ අපිට පුළුවන් ඇතුල් පිටු වාර්තා කරන පුවත් දිහාවට අවධානය යොමු කරන්න. ඒ තමයි අපි පටන් ගත්තොත් අපි ඉස්සෙල්ලා ඉදිරිපත් කළ අර මුලතිව් ප්‍රදේශයේ කැණීම් කටයුත්තකට සහභාගී වීමේදී බුදුන් වඳිද්දී තමයි විදුර වික්‍රමනායක මහත්මයා බුදුන් වැඳ කියලා තමයි දෙමළ දේශපාලනඥයන් කලබල වෙලා තියෙන්නේ. ඒ පුවත මව්බිම් පුවත්පත වාර්තා කර සිටියන්නේ. ඊට පස්සේ අපි සූදානම් යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක ධූරයට අලුත් මුහුණක් එක්වෙන බව අද වාර්තා කරනවා මව්බිම් පුවත්පත. ඉදිරියේදී අපිට එතුමා සමග කටයුතු කරන්න පුළුවන් වෙයි. චාමර අමරසූරිය වාර්තා කරනවා බ්‍රිගේඩියර් නිලන්ත ප්‍රේමරත්න මහත්මයා යුද හමුදා මාධ්‍ය අධ්‍යක්ෂ ධූරයේ රාජකාරී ආරම්භ කළ පුවත සුබවතන එතුමාට. ඊළඟට මව්බිම් පුවත්පත වාර්තා කරනවා කෘෂි කර්මාන්තයේ කඩාවැටීමට මූලික හේතුව ජාතික ප්‍රතිපත්තියක් නොමැතිවීම කියලා. කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහත්මයා ඊයේ සඳහන් කර සිටියා. කෘෂිකර්මාන්තයේ විප්ලවීය වෙනසක් සිදු කිරීමට සූදානම්. ඉදිරි මාස 6 තුල කෘෂිකර්මාන්තය සඳහා වන ජාතික ප්‍රතිපත්තියක් සකස් කරනවා කියලා කිව්වා. කිව්ව විතරක් නෙවෙයි වැඩේ කරයි කියලාත් අපි විශ්වාස කරනවා. අපි බලාපොරොත්තු වෙනවා. එහෙම නොවුනොත් මේ හොඳයි කියන කටවල් වලින්ම තමයි අපි චෝදනා කරන්නත් ලෑස්ති වෙන්නේ. එහෙම නැත්නම් චෝදනා කරන්නේ. මොකද එමෙතුමා කියනවා දත්ත පද්ධතිය සකස් කරන එක අවුරුදු ගාණක් අවුරුදු 7ක් තිස්සේ සල්ලි වෙන් කරලා තිනවා. සල්ලි වියදම් කරලා තිනවා. හැබැයි තාම ඒක පුස්ස බින්ද වගේ කරලා නැහැ. මේ දත්ත පද්ධතිය ඉතාමත්ම වැදගත්. මොනවද වගා කරන්නේ? මොන වගේ ප්‍රදේශවලද වගා කරන්නේ? ගොවීන් කවුද ඉන්නේ? මොනවද වගා කරන භෝග වර්ග සහ වර්ෂාපතනයන් ඊට පස්සේ කොහොමද මේ පසේ තත්ත්වය මේ දත්ත තියෙන්න ඕනේ. තොරතුරු දත්ත බවට පත් වෙනවා. දත්ත තමයි අවසානයේදී දැනුම බවට පත් වෙන්නේ. මේ දත්ත පද්ධතිය ඉක්මනින්ම ක්‍රියාත්මක කරන එක වැදගත්. ඊළඟට අපි යනවා ලංකාදීප පුවත්පත. මිහින්තලේ විපක්ෂ නායකගේ ක්‍රියාකලාපයේ වාර්තා කරනවා. මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායකවරයා ගේ පුටුවේ වාඩි වෙන්න ගියපු නිසා විපක්ෂ නායකවරයාගේ කනට ගැසූ മന്ത്രി අත්අඩංගුවට විපක්ෂ නායක පුටුවේ තමන්ගේම පක්ෂයේ മന്ത്രി වාඩි වෙලා යන්න කිව්වම මල පැනල කියලයි ලංකාදීප පුවත්පත වාර්තා කර සිටින්නේ. ඒ අතරේ ලංකාදීප පුවත්පත සඳහන් කරනවා තවත් කාරණාවක්. ඒ තමයි ලංකාදීප 5 වන පිටුවේ වාර්තා කරන පුවත උපුටා දක්වන්න කැමති. මෙන්න මෙහෙම ටිකක් දුර ඉඳලා ඒ පුවත ගෙන එන්න සූදානම් ලංකාදීප පුවත්පතයි මේ පුවත වාර්තා කර සිටින්නේ. ඔව් හරි. ලංකාදීප 5 වෙනි පිටුවේ තියෙන මේ පුවත ඒ තමයි පොඩි මිනිහාගේ හැම ප්‍රශ්නයක්ම ජාතික ප්‍රශ්නයක් කියලා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා බුත්තලදී කළ ප්‍රකාශය අද වාර්තා කරනවා ලංකාදීප පුවත්පත. පොඩි මිනිහාගේ හැම ප්‍රශ්නයක්ම මගේ ජාතික ප්‍රශ්නයක් කියලා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා ජනහමුවේදී ප්‍රකාශ කරනවා. විපක්ෂ ናයක ජනහමුවේදී ප්‍රකාශ කර සිටින. ඒ අතරේ මැණික් කර්මාන්තකරුවන් ජාත්‍යන්තරයට ගැනීමේ කේන්ද්‍රස්ථානයකට අපි මූලිකත්වය ගත්තා කියලා කර්මාන්ත අමාත්‍ය විමල් වීරවංශ මහත්මයා සඳහන් කරන මහින්ද රාජපක්ෂ ජාත්‍යන්තර මැණික් කුළුණ විවෘත කරමින් ඇමති විමල් වීරවංශ මහත්මයා කියනවා භූගත සම්පත් රටේ ඉදිරි ගමනට යොදා ගැනීම රජයේ ප්‍රමුඛ අරමුණයි කියලයි අමාත්‍යවරයා සඳහන් කර සිටින්නේ. මුල්ගල තැබීමේ අඩිතාලම දැමීමේ උත්සවයට සහභාගී වෙමින් සඳහන් කරද්දී රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහත්මයා කියනවා අගමැති මහින්ද නව සංකල්ප ඇති නායකයෙක්. ඔහු පරිණතයි.
හැබැයි නව සංකල්ප තියෙන නායකයෙක් සීසිටි වෙළඳ සංකීර්ණයේ වැඩ යළිත් අරඹමින් රාජ්‍යමති ඉන්දික අනුරුද්ධ මහතා කළ ප්‍රකාශය අද දිනමින පුවත්පත වාර්තා කරනවා. මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයා සෑම අවස්ථාවකම නව සංකල්ප හඳුන්වා දෙන නායකයෙක් බව ග්‍රාමීය නිවාස සහ ඉදිකිරීම සහ ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහත්මයා සඳහන් කර සිටිනවා. ඊට පස්සේ විරාමයට යන්න කලින් අපි රන්මිහිතැන්න ටෙලිසිනමා ගම්මානයට මහින්ද රාජපක්ෂ යුගයේ කලාව වෙනුවෙන් කරනු තවත් ස්මාරකයක් විදිහට හඳුන්වන්නත් පුළුවන්. නැවතත් රන්මිහිතැන්න ටෙලිසිනමා ගම්මානයට අරුණළු වැටෙන පුවත රත්නසිරි පතිරණ දිනමින පුවත්පතට වාර්තා කර සිටිනවා. දැන් මේ වගේ කෝවිඩ් වසංගතය වගේ අනතුරු අවදානම් සහගත කාලෙකදී අපි මුහුණ දෙනවා මේ ගැටලුවට. ඒ තමයි බාහිර සමාජයට ගැටෙන්නේ නැති විදියට බාහිර සමාජයෙන් ආරක්ෂා වෙලා කොහොමද රූගත කිරීම කරන්නේ. එහෙම තත්ත්වයකදී මේ වගේ තත්ත්වයකදී ටෙලිසිනමා ගම්මානයේ තිබුණා නම් ක්‍රමවත් පැවතුණා නම් මේක ප්‍රයෝජන ගන්න තිබුණා. ඉඩි වෙලා නැහැ. ඒ නිසා සිරස්තල ටික විතරක් කියන්න විශේෂාංග ලිපියක් අද පළ කරනවා. ඉඩම් කොමසාරිස් ජෙනරාල් කීර්ති ගමගේ සමග කරන සාකච්ඡාවක් දිනමින පුවත්පත සාකච්ඡා කරන්නේ සකුන්තලා ජයසිංහ. ඒ තමයි මහ පොළොවේ වටිනාකම රුපියල් ශතවලින් මනින්න බෑ. මේ සිරස්තලෙම හරි වටිනවා. මහ පොළොවේ වටිනාකම රුපියල් ශතවලින් මනින්න බෑ. ඉඩමක් භුක්ති විඳීමට නිත්‍යානුකූල හිමිකමක් අවශ්‍යයි. 2025 දී වනගහනය 30% කිරීම තමයි රජයේ ඉලක්කය කියලා සඳහන් කරද්දී පරිසර අමාත්‍යාංශයේ ලේකම් වෛද්‍ය අනිල් ජාසිංහ මහත්මයා කරන ප්‍රකාශය අවධානයට ලක් කරන්න මැණික්ගඟට වින කරන ප්‍රභවයන් 10377ක් හඳුනාගත්තා. ස්ථාන 60ක් හඳුනාගෙන තිබෙනවා. මැණික්ගඟට වින කරන ප්‍රභවයන් 10377ක් සහ ස්ථාන 60ක් සොයාගත්තා කියලා ගඟට කුණු දාන හොරට වැලිගොඩ දාන අයට නීතිය තද කරන්න ඇමතිවරයාගේ ඇමති අමරවීර මහත්මයාගේ උපදෙස් කියලා සඳහන් කරද්දී අපි මේ ගෞරවයෙන් සඳහන් කරන ලිපියක් අශෝක සර් පිළිබඳව ප්‍රවීණ ජ්‍යෙෂ්ඨ ගුවන්විදුලි මාධ්‍යවේදී අශෝක තිලකරත්න පිළිබඳ අතීත ආවර්ජනයක් කරනවා. අශෝක සර් නිරතුරුව නව තාක්ෂණය සමග යාවත් කාලීන වන චරිතයකි. භාෂාව සහ සංස්කෘතිය පිළිබඳ දැඩි ඇල්මකින් කටයුතු කරන ඔහු ඊට තර්ජනයේ එල්ලවන විට දැඩිව කැළඹෙන බව මීට පෙර සටහන් කර ඇත්තෙමි. එහෙත් ඔහුගේ වියේ වෙනත් වැඩිහිටියන්ට සාපේක්ෂව එතුමා නව්‍ය මාධ්‍ය ඇසුරු කරන්නේ කුරුබුහුටි තරුණයෙක් මෙනි කියලායි අපි සඳහන් කරන තියෙන්නේ. ගැඹුරු දැනුමක් සහ ගැඹුරු හඬක් තියෙන අශෝක සර්ටයි ඒ කෘතවේදීත්වය පළ කරන්නේ. අපි මේ සර් කියලා කිව්වට එතුමාගෙන් එහෙම ඉගෙනගෙන නෙවෙයි. හැබැයි ඒ හඬෙන් අපි ඉගෙනගෙන තියෙනවා. ඔහු භාෂාව හසුරුවන හැටි ඉගෙනගෙන තියෙනවා. ඊළඟට ක්‍රීඩා පුවතකින් පස්සේ අපි විරාමය ලබන්න සූදානම් කාටුන් ලබන්න. විරාමය කියලා කිව්වේ මේ කාටුන් බලන්න සූදානම් වෙනවා. ක්‍රීඩාවේ දක්ෂයන් අමාත්‍යාංශය සහ ගිවිසුම් ගත කිරීමට සියල්ල සූදානම් කියලා නාමල් රාජපක්ෂ අමාත්‍යවරයා සඳහන් කරනවා. විදෙස් පුහුණු මෙන්ම තරඟ අවස්ථා ගණනත් වැඩි කරනවා. පෝෂණ වේදීන් වගේම සූපවේදියා පවා ලබා දෙනවා. ක්‍රීඩකයා වෙනුවෙන් මුල් පුහුණුකරුවන්ටත් දීමනාවක් සෑම මාස 4කටම වරක් දක්ෂතා තක්සේරුවක් කරනවා. ඒ වගේම දෙනවා කිව්වොත් දෙනවම තමයි කියලා නාමල් රාජපක්ෂ අමාත්‍යවරයා කියනවා. මේක අමාත්‍යතුමනි අර පාසල් දරුවන්ටත් පාසල් ක්‍රීඩක ක්‍රීඩිකාවන්ටත් මේ හඳුනා ගැනීම සහ මේ පහසුකම් ටික දෙනවා නම් ඉතාමත්ම වටිනවා. කාටුන් ටික ලං කරගන්නම්. අපි කාටුන් බලමු. මේ තෝරගන්නේ කාටුන් මරිසිපාලගෙම පටන් ගමුකෝ. එම්.ඩී. වීරරත්න තමයි නිර්මාණය කරන්නේ මරිසිපාල කාටුනේ. සාමූහික ගිවිසුම් අහෝසි නොකර වතු වැටුප 1000ක් කරන්න බැරිලු. ෂෝක්. දැන් ඊළඟ ඡන්දෙදි කියන්න පුළුවන් අපි සාමූහික ගිවිසුම අහෝසි කරනවා කියලා. ෂෝක්. දවසේ පද 4 තියෙනවා. තියාගන්න දෙක අන්තිමට කමන්නේ කියමු. විදුර අබේනායක තමයි දවසේ පද 4 ගොතන්නේ. අපි තමයි ඒක කියන්නේ. කොළඹ ජැටිය පිටරට යන් හටදීම හොඳ පියවරකි මංගලගේ වැටහීම. නිසි කල් බලා ජැටියෙන් හෝ ගොඩ ඒම අරමුණ කරගෙනද මේ වෙස් පෙරලීම. ඒක එහෙමද එහෙම නැත්තම් වෙන ලොකු ප්ලෑනක්ද තියෙන්නේ. බලන්නකෝ ඒ කතාවේ ලොකු කතාවක් පිටිපස්සේ තියෙන්න පුළුවන්. සුවාරිස්ගේ දාස හපුවලා නිර්මාණය කරන සුවාරිස් දිහාවට යමු ලංකා දීප පුවත්පත පෙරලා ගත්තම විකුණන්නෙත් නෑ බදු දෙන්නෙත් නෑ අකමැතිතුමා කියනවා. එතකොට සර් ගිය ආණ්ඩුවෙන් දුන්න එව්වත් ආපහු ගත්තද? ඒ දාස හපුවලානගේ සුවාරිස් කාටුනේ. අංජනම බලන්න ලෑස්ති කපුරාල ඉන්නේ අරුණ පුවත්පතේ. අංජනම බලද්දි කපුරාලට පෙනිච්ච දේ තමයි මේ නැගෙනහිර ජැටිය පිළිබඳ තිබුණ මත ඔක්කොම නිමා කොට හැමතෙම තැබුව තිත
ඉංජිනේරු සංගමයෙන් යෙදුව තැත ආඩම්බරයි අපි දෙන්නෙමු අතට අත. ඉංජිනේරු සංගමයේ ඉන්නේ මේ රටේ අධ්‍යාපනය ලැබපු නිදහස් අධ්‍යාපනය ඉගෙනගත් ඉංජිනේරුවරු. ඒ නිසා මේ කිව්වා වගේ ඉංජිනේරු සංගමයෙන් යෙදුව තැත ආඩම්බරයි අපි දෙන්නෙමු අතට අත. අලුත් කතිකාවතකට ජාතික සම්පත් පිළිබඳව අලුත් කතිකාවතකට මුල පිරේවි. ඒ නිසායි අතට අත දෙන්නේ කපුරාල. ෆේස්බුක් කාටුනේ ජයරත්න වික්‍රමසිංහගේ අපි තෝරගන්නේ අද දිවෙන පුවත්පතෙන් නැගෙනහිර ජැටි ඉන්දියාවට දෙන එක ගැන සැබෑ දේශප්‍රේමියෙකු හැටියට විරුද්ධ වෙන්න බෑ කියලා මංගල කියන්නේ. එතකොට රටේ සම්පත් විකුණන්නේ දේශප්‍රේමියද බං? ඒ ෆේස්බුක් කාටුනේ. ජැටිය ගැනම තමයි කතා. සමන් ලියනාරච්චි වාර්තා කර සිටින්නේ මව්බිම පුවත්පතට කාටුනයක් මගින් මේ නිර්මාණය. අපි නම් හිතා බල හිටියේ නෑ. ඒ කාලේ gediya පිටින්ම චීනට දීලා දැම්මා කියලා නැගෙනහිර ජැටිය දිහා බලාගෙන කල්පනා කරන වර්තමාන අගමැතිතුමාට හිටපු අගමැතිතුමා කියනවා අපි නම් හිතා බල හිටියේ නෑ ඒ කාලේ gediya පිටින්ම දීලා දැම්මා. ආයේ කතිකාවත් මොනවද gediya පිටින්ම දීලා දැම්මා අපි නම් එහෙමයි. MD වීරරත්නගේ කාටුනේ ඒකට සමයි ඒ පුවතට අදාළයි. දැන් කවුද මේ මුහුණු ආවරණ බැඳගෙන ඉන්නේ මේ කොවිඩ් නිසා නෙවෙයි ගම්මන්පිල මැතිතුමයි වීරවංශ මැතිතුමයි මුහුණු ආවරණ බැඳගෙන හේතුව ජනාධිපතිතුමා 149 දෙන්න ලෑස්ති ඉන්දියාවට ඒක නිසා ඉබේම කටවල් වෙහිලා හැබැයි කොරෝනා නිසා නෙවෙයි කියලයි MD වීරරත්න නම් කියන්නේ. පංකජ රුවින්දගේ සරදමත් මේ ගැනම තමයි. මංගල කියනවා එයා දේශප්‍රේමියෙක්ලු. ඒකද 149 පැත්තට කතා කරන්නේ. මංගල කාලයකට පස්සේ හසන්ත විජේනායකටත් කාටුන් අඳින්න නිමිත්තක් බවට පත් වෙලා තියෙනවා. මංගලගේ විදේශ ප්‍රතිපත්තිය බලන්න මොකක්ද මේ තියෙන්නේ කියලා. අයිස් කෝපි, කොත්තු රොටි, ඉන්දියාප්ප, වටලක්පන්, ඔම්ලට්, චිකන්, බර්ගර්, ගස්ලබු, තක්කාලි සෝස්, මීකිරි, පුහුල් දෝසි, ෆෘට් සැලඩ්, උළුඳු වඩේ, ගස්ලබු මේ ඔක්කොම කන්නේ හැන්දෙනුගේ හැරෙප්පු වෙන. මේ තමයි මංගලගේ කාලේ විදේශ ප්‍රතිපත්තිය. ලෝක සෞඛ්‍ය සංවිධානයේ අධ්‍යක්ෂවරයාත් සඳහන් කර ප්‍රධානියත් සඳහන් කරපු කාරණයක් තමයි මේ එන්නත් හරහා ජාතිවාදයක් ක්‍රියාත්මක වෙනවා. ධනවත් සහ බලවත් රටවල් සහ දිලිඳු රටවල් කියලා වර්ග වෙලා තියෙනවා. මෙන්න අවන්ත ඒක දැකලා අවන්ත පෙන්නනවා තුන්වන රෝකේ රටවල් කර කියා ගන්න දෙයක් නැතුව මොකද කරන්න කියලා බලාගෙන ඉඳිද්දී අර ධනවත් රටවල් තමන්ගේ කෝට් බෑයි සාක්කුවේ හංගගෙන ඉන්නවා. එන්නත දෙන්න නම් අපිට මොනව දෙන්න වෙයිද? අවන්තට පෙනෙන්නේ ජාත්‍යන්තර කාරණයක්. ඩොග් ටෝක් අපි අද තෝරගන්නවා අද පුවත්පතෙන් ප්‍රියන්ති පෙරේරායි නිර්මාණය කරන්නේ. දෙනවා ඔන්ලයින් ඇත සිග්නල් පොච්චා කොවිඩ් ප්‍රහාර දෙනවා දැන් ලෙස නින්ජා පාසල් අරිනවා ළඟදීම නැත ලැජ්ජා සිසුදරුවන්ට පෙන්නනවා ගැලවිච්චා. කවුද මේ ඩොග් ටෝක් දෙන්නේ? අධ්‍යාපන මාත්‍යාංශය ළඟ ඉඳගෙන කියලා පෙනෙනවනේ. ප්‍රියන්ති පෙරේරායි නිර්මාණය කරන්නේ ඩොග් ටෝක්. කියලා වැඩක් නෑ මේවා. අංජන ඉන්ද්‍රිත් කියන්නේ විවේචන වලට බයි දිගින් දිගටම පාසල් වහලා තියන්න බෑ. මෙච්චර කල් වහලා තිබ්බේ විවේචන බයේද? මෙච්චර කල් ඉස්කෝල වහලා තිබ්බේ විවේචන වලට බයේද? අපි හිතුවේ කොරෝනා වලට බයයි කියලා. කියලා වැඩක් නෑ. GLP සමතුමාට තමයි ඒ කතාව කියන්නේ. මෙන්න ඊළඟට බලන්නකො මේ නෝන මහත්තයට මොකද වෙලා තියෙන්නේ කියලා. දාස නිර්මාණය කරන හැටියට ගාලා උඩින් ගිහිල්ලා දියවන්නාවට වැටලා තියෙනවා. කවුද මේ නෝනා? සාමාන්‍යයෙන් නම් මේ කාටුන් වල අඳින්නේ බටකොළ ආච්චිනේ මේ විදිහට අඳින්නේ. අර පැණි බෝතලේ එල්ලලා ගියපු පවිත්‍ර නෝන තමයි මෙහෙම ගිහිල්ලා පාර්ලිමේන්තුව තියෙන දියවන්නා ඔයට වැටෙන්නේ. දාස මේ කාටුනේට එක වචනයක්වත් පාවිච්චි කරන්නේ සද්ද විතරයි තියෙන්නේ. පවිත්‍ර නෝන ගෙදරින් නම් බලාගෙන ඇති. හසන්ත විජේනායකගේ හුරේරා කාටුනේ තෝරගන්නවා. උදයංග වීරතුංග යුක්‍රේන සංචාරකයොත් එක්ක පොළොන්නරු ගිහින් සංචාරකයන්ට මෛත්‍රී පෙන්නනද සර්? ඒ අරුණ පුවත්පතේ පොකට් කාටුනේ තෝරගත්තේ. රංචගොඩ ළමයාගේ කවි දෙක තියෙනවා. මැති සබයට එතුමා එන වගක් ඇසී රට වට කොට ඇති වස්දොස් හා ලෙඩ දුක් දූරීභූත වී කොහි ගිය වග නොදනී ප්‍රවෘත්තියට ස්තුතියි වජිර අබේ 2015 සිට අවුරුදු 4ක් TNA හා JVP රැකවල් මැද්දේ රට කළ විලාසය අගමැති තුමා ලෙසින් රනිල් තුමනි සිහිපත් කෙරුමත් අම්මෝ කියලා මේ කියන්නේ කටකහනවට රංචගොඩ ළමයා. අපි සූදානම් පත්තරමේන්තුවෙන් විරාමය ලබන්න. පුවත් මැවෙයි හෙට වෙනතුත් අපි සූදානම්
විරාමය කියලා කිව්වේ අද දවසට විරාමය. මොකද කිසි දෙයක් නතර වෙන්නේ නැහැ. විරාමයන් පමණයි පවතින්නේ. අද දවසට අපි නික්මනවා. ඔබට ප්‍රාර්ථනා කරනවා නිරෝගී සුවය. අර ආරම්භය කරපු ප්‍රාර්ථනාව තවදුරටත් වළංගුයි. ඔබ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා.